අයිබෝන් හැමෝටම ඔන්න ඉතින් අද අපේ YouTube channel එකෙන් සුපිරි වීඩියෝ එකක් ඔයගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් new YouTube channel එකක්. මේ YouTube channel එකේ සරලවම ඔයගොල්ලන්ට අරගෙන එන වීඩියෝස් එන්නේ ලෝකේ උණුවෙන් hot විදිහට launches වෙන සුපිරිම අලුත් gadgets, mobile phones එහෙම නැත්නම් ඕනෑම අලුත් technologies ගැන වගේම පරණ දේවල් වගේම හොඳ solution ගැන අපේ YouTube channel එකෙන් ඔයගොල්ලොත් එක්ක කතා කරනවා. සුපිරිම mobile phone එකක් ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින් මේ වෙන මොකුත් නෙමෙයි Samsung company එකෙන් ඔන්න release කරපු Samsung Galaxy S24 Ultra කියන සුපිරි mobile phone එක ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඇයි මේක මෙච්චරද ලෝකයේ අය කතා කරන්නේ? ඇයි මේක මොනවද තියෙන්නේ? අපි ඒ ඔක්කොම කතා කරමු මේ වීඩියෝ ඉතින් ඔන්න Samsung company එක ඔන්න ඉඳලා ඒගොල්ලෝ සුපිරිම මොබයිල් ෆෝන් එකක් ඔන්න launch කරා මේ 2024 අවුරුද්දේ. ඉතින් ඒක අපි කවුරුත් දන්නවනේ. ඒ තමයි Samsung Galaxy S24 Ultra කියන මේ සුපිරිම මොබයිල් ෆෝන් එක. ඉතින් මේ මොබයිල් ෆෝන් එක ගොඩක් වැදගත් වෙන කරුණු කිහිපයක් තියෙනවා. අපි ඒ කියන්නේ එකින් එක දැන් බලමු. ඉතින් අතරම මේ මොබයිල් ෆෝන් එකේ 5000 power battery එකක් තමයි තියෙන්නේ. මේ Samsung Galaxy S24 Ultra කියන මේ මොබයිල් ෆෝන් එකේ 5000 power battery එකක් තියෙන සුපිරිම power එකක් තියෙන battery එකක් තමයි මේකට තියෙන්නේ. ඒ වගේම මේක ගොඩක් fit ඇද ගන්න. කියන්නේ attraction එක ගොඩක් තියෙන Gorilla Glass එකත් එක්ක එන අඟල් 6.8ක display එකක් තියෙනවා. ඉතින් මේ display එක 6.8ක් කියන ටිකක් විශාල දෙයක් තියෙන. විශාලත්වය තිබුණාට මේක ගොඩක් attraction එක කියන්නේ ගොඩක් දැකුම් කළු fit කරන සුළු display එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒක අඟල් 6.8ක් වෙනවා. ඒ වගේම මේ හැමෝම කතා කරන සුපිරිම features එක තමයි 200MP cam එක. ඉතින් මේකේ main cam එක 200MP වෙනවා. ඉතින් හිතලා බලන්න 200MP cam එකක් කියන්නේ මොන තරම් features. ඒ කියන්නේ සුපිරි videography, photo එහෙම ගන්න පුළුවන් සුපිරිම cam එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේකේ 8K, 4K වගේම 1080 ඒ වගේම 720 කියන HD quality එකෙන් ඔයගොල්ලන්ට සුපිරිම videos ගන්න පුළුවන්. ඒ වගේම සුපිරි quality එකට photos ගන්න පුළුවන්. ඉතින් මේ වගේම මේකේ ඒ සුපිරි features එකත් වගේම මේකේ Android version 14 තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ dimension එක මිලිමීටර් 162.3ක් වෙනවා මේක උස. ඒ වගේම 7.8ක් පළල වෙනවා. ඒ වගේම මේක ඉතින් මේකේ dimension එක ගත්තොත් 162.3 7.8ක් ඒ වගේම 8.6ක් මිලිමීටර් තියෙනවා. වගේම මේක බර ගත්තොත් ග්‍රෑම් 232ක් ඒ වගේම 233ක් අතර ප්‍රමාණයක් තමයි මේකේ බර තියෙන්නේ. ඉතින් ඊටාත්ම හුරු බුහුටි ෆෝන් එකක්. ගොඩක් ලස්සන ටයිටේනියම් ෆෝන් එකක් කිව්වොත් නිවැරදි. ඒ වගේම 8 core processor එකක් තියෙන. ඉතින් හිතලා බලන්න සුපිරි ස්පීඩ් එකක් තියෙන. ඒ වගේම 12GB RAM එකක් මේකේ එනවා. ඒ වගේම තවත් විශේෂම facility එක තමයි මේක water resistant. ඒ කියන්නේ ඕනම වතුරක මේක පාවිච්චි කරන්න පුළුවන්. මේකේ වතුරෙන් මොන දේ වුණත් කිසිදු බාධාවක් හානියක් මේ Samsung Galaxy S24 Ultra කියන මේ ෆෝන් එකට වෙන්නේ නැහැ. ඒ වගේම කලර්ස් ගොඩකින් මේ මොබයිල් ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ටයිටේනියම් වලින් තමයි මේ ෆෝන් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ. මේ Samsung Galaxy S24 Ultra කියන මේ දැවැන්ත Samsung company නිකුත් කරපු සුපිරිම පිස්සු හැදෙන මේ මොබයිල් ෆෝන් එක. ඉතින් මේ වෙනකොට ලෝකේ ගොඩක් දෙනෙක් මේ මොබයිල් ෆෝන් එක මිලදී අරගෙන තියෙනවා. හැබැයි මේකේ මිල නම් ටිකක් අධිකයි. ඒ වුණත් සෑහෙන ප්‍රමාණයක් මේ වෙනකොට අලෙවි වෙලා තියෙනවා. වගේම ලංකාවේ ගොඩක් දෙනෙක් මේ මොබයිල් ෆෝන් එක මිලදී අරගෙන තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේ දේවල් දකිනකොට ආසාවක් ඇති වෙන්න ඇති මටත් මේ වගේ සුපිරි ෆෝන් එකක් තිබ්බොත් කොහොමද කියලා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ මොබයිල් ෆෝන් එක මිලදී ගන්න ඔන්න අවස්ථාවක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් අපේ description එකේ තියෙන link වලින් ගිහිල්ලා ඔයගොල්ලන්ට අවශ්‍ය නම් මේ මොබයිල් ෆෝන් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒ link පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ගිහිල්ලා ඔයගොල්ලන්ට පහසු විදිහකට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අද අපි අරගෙන ආවේ ලෝකෙම කතා කරන අපි කවුරුත් කතා කරන්න කැමති Samsung Galaxy S24 Ultra කියන මේ සුපිරි මොබයිල් ෆෝන් එක ගැන. ඉතින් ඔයගොල්ලන්ට ගොඩක් ලොකු දැනුමක් ගොඩක් ආසාවක් මේ වීඩියෝ එකෙන් ඇති වෙන්න ඇති. එහෙනම් ඉතින් අපේ channel එකත් එක්ක එකතු වෙලා හිටියොත් මේ වගේ සුපිරිම මොබයිල් ෆෝන් වගේම අලුත්ම ගැජට් ගැන ටෙක්නොලොජි එක ගැන ඔයගොල්ලන්ට
වීඩියෝස් ඒ වගේම දැනුමක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. notification bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම අපේ social media platform වලට ගිහිල්ලා අපිත් එක්ක ඕගොල්ලන්ගේ අදහස් වමාරු කරගන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි තවත් මේ වගේම සුපිරි වීඩියෝ එකකින් ඉතාම ඉක්මනින් හමු වෙන්න. එතකන් ගිහිල්ලා එන්න. ඕගොල්ලන්ට සුබ දවසක්.